තාක්ෂණය පිළිබඳ සොයාලා හැමෝටම සුවදවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ වටිනා දෙයක්. ඒ තමයි ඔයාලා දැනටමත් YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී බොහෝ දෙනෙක් හොයන දෙයක් තමයි හරියට කොහොමද attractive විදියට thumbnail එකක් හදන්නේ කියලා. ඒ පිළිබඳව කොහොමද attractive thumbnail එකක් හදාගන්නේ කියලා තමයි මම වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. skip නොකර එක දිගටම රැඳී ඉන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලට හැමදාම අලුත් YouTube සම්බන්ධ related video මේ channel එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. එක දිගටම රැඳී ඉන්න කියලා මම ආරාධනා කරනවා. මුලින්ම ඔයාලා thumbnail එකක් නිර්මාණය කරන්නේ කොහොමද? මේ පිළිබඳ හරි අවබෝධයක් නැති වෙන්න පුළුවන්. ඒ වගේම thumbnail එකක් නිවැරදිව attractive විදියට හදාගත්තට පස්සේ ඔයාලගේ CTR එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ channel එක grow වෙන්න කරගන්න හොඳම අවස්ථාවක්. තවත් දෙයක් තමයි viewers subscribers වැඩි කරගන්න හොඳම අවස්ථාවක්. ඒ කියන්නේ වෙන කාගේ හරි mobile එක browse feature එක හරි ඔයාලගේ වීඩියෝ එක පෙන්නද්දි thumbnail එක දැකලා ක්ලික් කරලා එන ප්‍රමාණය ඔයාගේ thumbnail එක attractive විදියට හැදුවොත් තමයි අනිවාර්යයෙන්ම ඕන කෙනෙක් වීඩියෝ එක open කරලා බලන්නේ. ඒක නිසා අපි කොහොමද attractive thumbnail එකක් නිවැරදිව හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ. අපි වීඩියෝ එකට කිම්ම බලමු. කොහොමද මේ දේ හරියට කරන්නේ? මම මේ සඳහා software 3ක් පාවිච්චි කරලා තමයි මේ thumbnail එක නිර්මාණය කරන්නේ. පළමුවෙන් ඔයාලට mobile තිරිය දිස් වෙන විදියට remove.pg කියලා application එක, අනිත් එක pixel lab කියලා application එක, අනිත් එක ඔයාලට පෙන්නනවා step sheet කියලා app එක. ඒක මෙන්න මේ application තුනම ඔයාලගේ මොබයිල් එකට ප්‍රථමයෙන් ඩවුන්ලෝඩ් කරගන්න. අද ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක පහලින් description එකේ දාලා තියෙනවා. එතන ගිහිල්ලා මේ විදිහට මේ app එක ඩවුන්ලෝඩ් කරගෙන පළමුවෙන්ම open කරගන්න remove.pg කියලා application එක. මේ විදිහටම open කරලා මෙන්න මේ විදිහට මම පෙන්නන්න. ඔයාට ඕනම image එකක් මේකෙන් background එක අයින් කරලා ගන්න පුළුවන්. ඒක නිසා මම මෙතන තියෙන upload image කියන එක ක්ලික් කරලා ඔයාලට gallery එකෙන් picture එකක් කරන් අයින් කරලා පෙන්නනවා මේ විදිහට. මෙන්න මේ ආකාරයට. ඔයාලට පේනවා ඇති. දැන් uploading වෙනවා. ඊට පස්සේ මේකේ background එක ඉවත් කරලා මේකෙන් කරන්නේ මේ software එකෙන් කරන ඕනම background එකක් අයින් කරලා මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලා පහළ තියෙන download කියලා option එක ක්ලික් කරලා ඔයාලා පළමුවෙන් කලින් background එක ඔයාලා කොහොමද අයින් කරගන්නේ? BG කියලා software එක use කරලා ඔයාලා background එක අයින් කරලා ෆොටෝ එක සේව් කරගත්ත දෙවෙනි වරට කරන්න තියෙන්නේ pixel lab කියලා application එක open කරලා මේ විදිහට ඔයාලට පළවෙනි thumbnail එකේ size එක අනුව මෙතන select කරගන්න වෙනවා. මෙතන ඔයාලට පේන ඇති 3 dots තියෙනවා. එතන click කරාට පස්සේ ඔයාලට image size කියලා තියෙනවා. image size කියලා පස්සේ ඔයාලා thumbnail එකක් නිර්මාණය කරන්න යන නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මේ ඉහළට ගිහිල්ලා custom option එකට ගිහිල්ලා මේ විදිහට click කරලා මෙන්න මේ YouTube thumbnail කියලා එක ක්ලික් කරන්න අනිවාර්යෙන්. මම මේ විදිහට ක්ලික් කරන YouTube thumbnail එක. ඊට පස්සේ ඔයාලා okay කරන්න. okay කරාට පස්සේ මෙන්න මේ වගේ thumbnail එකට අවශ්‍ය size එකට තමයි නිර්මාණය කරන්නේ. ඊට පස්සේ ඔයාලට පළමුවෙන් කරන්න තියෙන color එකක් නිර්මාණය කරන්න. මෙතන ඔයාලට සියලුම පහළ තියෙන option තියෙනවා. එතනින් ඒ box එකට ගිහිල්ලා color එකක් නිර්මාණය කරගන්න තමයි ඔයාගේ thumbnail එකට හරියන්නේ. මම එතකොට මෙතන
device එක ක්ලික් කරලා ක්ලික් කරාට පස්සේ ඔබ color කියලා option එකක් තියෙනවා මේ වගේ. color එකට ගිහින් මෙතනින් ක්ලික් කරලා ඔයාලට double color එකක් ගන්න. මේ plus කියලා අකුර ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාලට double color එකක් නිර්මාණය කරගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. ඒ වගේම මෙතනින් වම් අත පැත්තට වෙන ඔයාලට පේනවා. එක එක හැඩයන් කීපයක් තියෙනවා. මම මේක පොඩ ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට ක්ලික් කරාට පස්සේ එක එක හැඩ වලට මේ thumbnail එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මම ඒක නිසා මෙන්න මේ විදිහට නිර්මාණය කරගන්නවා. ඒක color එක අඩු වැඩි කරගන්න ඔයාලට හොඳම ක්‍රමයක්. මේ ඩබල් color එක select කරලා okay කියලා දෙන්න. මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මතක ඇති අපි picture එක background එක අයින් කරලා save කරගත්තා. දැන් මේක මෙතනට යනවා. එතනින් අපි කරන්න තියෙන්නේ මේ plus කියලා එක ක්ලික් කරන්න. ඊට පස්සේ from gallery කියලා select කරගන්න. ඊට පස්සේ gallery එක select කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේ background එක අයින් කරලා picture එක මේ විදිහට select කරගන්න මෙතනින්. ඊට පස්සේ මෙතනින් ඔයාලට කරන්න පුළුවන් තවත් දේවල් තියෙනවා. මෙතන rotate කරන්න පුළුවන්. ඒ වගේම sizes වලට මෙතනින් set කරගන්නත් පුළුවන්. මම මේ විදිහට okay එක දෙන්න. ඔයාලට පේනවා ඉතින් මේ picture එක කොහොමද කියලා. මම මෙතන මේ විදිහට picture එක මෙතන select කරගන්නවා. ඊට පස්සේ මේ picture එක දැන් මට මෙහෙම තියෙද්දි මම අකුරු ටික දාන අකුරු ටික set කරගන්න තමයි මීළඟට කරන්නේ. මම ඒ නිසා ඒ කියලා ඔයාලට පේන option එක එතනට ගිහිල්ලා මගේ text එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලා edit කියලා option එකට යන්න මේ විදිහට. edit කරලා පස්සේ මම මේ විදිහට text කීපයක් write කරගන්නවා. මේ විදිහට text කීපයක් ඔයාලට පෙන්නන්නම්. එතකොට ඔයාලට තවත් දෙයක් තමයි මේකේ size එක වෙනස් කරගන්න නම් මෙතනට ගිහිල්ලා පහළට මෙන්න මේ වගේ option එකක් තියෙනවා. size කියලා ක්ලික් කරාට පස්සේ මෙතනින් අපිට size එක වෙනස් කරගන්න පුළුවන්. තවත් ටෙක්ස්ට් එකක් සෙට් කරනවා. මෙතන text එක how to find subscriber on YouTube කියලා ආයි නැවත ඉංග්‍රීසි වලින් මේව කරනවා. text මෙන්න මේ විදිහට set කරගන්නවා. මම මේ විදිහට සකස් කරපු ඔක්කොම ෆොන්ට් ටික බෝල්ඩ් කරලා ඒ වගේම කලර් එකක් ඇඩ් කරගන්න කොහොමද කියලා තමයි මම ඊළඟට කතා කරන්නේ. මම මේ පළවෙනි টොප් එකේ තියෙන
වර්ඩ් එක ගත්තට පස්සේ මේක මට බෝල්ඩ් කරගන්න ඒ වගේම මෙතන කලර් එකක් දාන්න බෑග්ග්‍රවුන්ඩ් මේ විදිහට කොහොමද කරගන්නේ කියලා බලමු. ඔයාලා පළමුවෙන් මේ තියෙන ෆ්‍රොන්ට් ඔප්ෂන් එක ස්ටයිල් කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න මේ විදිහට. මෙතනින් ඔයාලට කැමති ෆ්‍රොන්ට් සයිස් එකක් දෙන්න පුළුවන් මේ විදිහට පේනවා. ඒ වගේම ඔයාලට මේ අකුරු බෝල්ඩ් කරන්න පුළුවන් මෙතනින්. මම මේ කියලා ඔප්ෂන් එක ක්ලික් කරලා ඕකේ දෙනවා. ඊට පස්සේ ඔයාලට පේන්නේ නැති. මම මේ අකුරු බෝල්ඩ් කරලා. ඒ වගේම දැන් මම මේකට කලර් එකක් කොහොමද සිලෙක්ට් කරන්න කියලා තමයි ඔයාලට පෙන්නන්නේ. පහළට එනකොට ඔයාලට පේනවා ඉතින් කලර් කියන ඔප්ෂන් එකක්. මේක ක්ලික් කරලා පස්සේ මෙතනින් ගිහලා ඔයාලට කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ප්ලස් අකුර ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකෙන් ඕකේ කියලා දෙන්න. ඊට පස්සේ මේකට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් කොහොමද සිලෙක්ට් කරගන්නේ කියලා මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් කියන එක ක්ලික් කරාට පස්සේ අනේබල් කරනවා. අනේබල් කරාට පස්සේ ඔයාලට බ්ලැක් නම් බ්ලැක් මොන විදිහක කලර් එකක් දෙන්න පුළුවන් මෙතනින්. ඩාර්ක් බ්ලැක් නම් ඩාර්ක් බ්ලැක් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. මේ ආකාරයෙන් තමයි ඔයාලගේ ෆ්‍රොන්ට් එකට සයිස් එක වෙනස් කරගන්න. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙන්න. මෙන්න මේ ආකාරයට. ඔයාලට දැන් පේනවා ඇති කොහොමද නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් වෙනස් කරලා කලර් එක වෙනස් කරලා ඒ වගේම මේ ආකාරයෙන් නිර්මාණය කරන්නේ කොහොමද කියලා මේ පහළ තියෙන සියලුම ඔප්ෂන් භාවිත කරලා තමයි මම මේ දේවල් කරේ. දැන් මට අවශ්‍ය වෙලා තියෙන්නේ මෙන්න මේ පින්තූරේ white line එකක්. ඒ කියන්නේ කෙනෙකුට කැපිලා පේන්න පුළුවන් විදිහට white line එකක් සෙට් කරගන්න. ඒකට වල් කරන්න තියෙන්නේ පහළ පින්තූරේ මත පළවෙනි ක්ලික් කරලා පහළ තියෙන මෙන්න මේ ඔප්ෂන් එක ක්ලික් කරන්න. මෙන්න මේක ක්ලික් කරනකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ එතනින් ඔයාලා තෝරගන්න stroke කියලා ඔප්ෂන් එක. එතකොට ඔයාලට එතනින් ගිහලා ඔයාලා enable කියලා select කරාට පස්සේ ඔයාලට කැමති කලර් එකක් දෙන්න පුළුවන්. මම white කලර් එකක් මට ඕන නිසා මම white කලර් එක select කරගන්නවා මේ විදිහට. plus කියලා ගියාට පස්සේ white කලර් එක මට දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඉතින් රූපේ කැපිලා පේන වෙනසක් පෙන්වන්නේ මේ විදිහට. ඒ වගේම මේවා කලර් වෙනස් කරන්න හැමදේම ඔයාලට පුළුවන්. දැන් මේ thumbnail එකේ වැඩ සම්පූර්ණයෙන්ම ඉවරයි. ඔයාලට පේනවා ඇති කොහොමද මේකේ ස්වරූපය කියලා. දැන් අපි මේ thumbnail එක save කරගන්න තමයි යන්නේ. මෙතන ඔයාලට තියෙනවා save කියලා option එක. save as image කියලා එක ක්ලික් කරන්න මේ වගේ. ක්ලික් කරාට පස්සේ ඔයාලට very high කියලා select කරලා මේක save කරගන්න. දැන් ඔයාලා කරන්න තියෙන අවසාන ස්ටෙප් එක ඒ තමයි step sheet කියලා application එක. දැන් ඔයාලා open කරලා මේ thumbnail එක select කරලා තියාගන්න. මේ දැන් කරන්න යන්නේ මොකක්ද කියලා බලන්න. මෙතන ඔයාලට පේනවා pencil එකක් එක තියෙනවා icon එක. මට ඕන මේකේ color එක වෙනස් කරගන්න පොඩ්ඩක්. එතකොට pencil එකට ගියාට පස්සේ ඔයාලා මේ brush කියලා මෙතන option එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙතන ක්ලික් කරලා මේ brush කියන එකෙන් ඔයාලට වෙනස් කරගන්න පුළුවන් මේ color එක. ඔයාලට පේන්න බලන්න. මේ විදිහට ඔයාලට කැමති නම් මේක dark color කරගන්න පුළුවන්. ඒ වගේම මේක light color කරගන්න පුළුවන්. මම මේ මූණේ තියෙන color එක වෙනස් කරගන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති. මෙතනින් ඒ වගේම ඔයාලට මම ඕකේ කරනවා මේ විදිහට.
ඒ වගේම තවත් දෙයක් වලට කියන්න ඕන මෙතනින් brush කියන එක select කරාට පස්සේ dark කරගන්නත් පුළුවන්. මම මේ විදිහට තවත් එකක් තමයි මෙතන තියෙන වලට පේනවා ඇති ගොඩාක් ඔප්ෂන් තියෙනවා. මේ හැම ඔප්ෂන් එකක්ම try කරලා බලන්න. head post කියන එක select කරා නම් ඔයාලට පේනවා ඇති මෙතනින් post වෙනස් කරගන්න පුළුවන්. ඒකත් ඔයාලට පාසුම ක්‍රමයක් වෙනවා. මම හිතනවා මේ වීඩියෝ පුරාවට මම රැඳී ඉඳලා ඔයාලා යම් කිසි දෙයක් දැනුමක් ඉගෙන ගන්න ඇති. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු හැමෝටම තෙරුවන් සරණයි.